බත් එක උයන්න ඕනේ. මෙහෙමයි ඔයා පීනන්න ඉගෙන ගන්න ඕනේ. මෙහෙමයි ඔයා ඇඳුම් ටික හොදන්න ඕනේ. මෙහෙමයි ඔයා ප්‍රශ්න විසඳන්න ඕනේ. මෙහෙමයි ඔයා ගෙදර අතු ගන්න ඕනේ. කොහොමද අපි මෙන්න මේ මෙහෙමයි කියන අදහස් සහිත වාක්‍යයන් ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔව් ඒ සඳහා භාවිතා වන පැටර්න් එක තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් කියනවා channel එක subscribe කරලා නැත්නම් මේ දැන් මම subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. මෙහෙමයි ඔයා වැඩ කරන්න ඕනේ. මෙහෙමයි ඔයා වැඩ කරන්න ඕනේ. දැන් මෙතනදී මෙහෙමයි කියන කොටස එක කොටසක්, ඔයා වැඩ කරන්න ඕනේ කියන එක තවත් කොටසක්. දැන් මෙතන වාක්‍ය ඛණ්ඩ දෙකක් තියෙනවානේ. මේ දෙක එකතු වෙලානේ මේ වාක්‍ය නිර්මාණය වෙන්නේ. ඔන්න එහෙනම් පැටර්න් එක එන්නේ කොහොමද කියලා කියන්න. This is how. This is how. මෙහෙමයි කියන අදහස වෙනුවෙන් භාවිතා කරන පැටර්න් එක this is how. This is how. මෙහෙමයි. This is how. මෙහෙමයි. ඔයා වැඩ කරන්න ඕනේ. ඔයා වැඩ කරන්න ඕනේ. You must work. You must work. එතකොට this is how plus you must work. එතකොට මේ sentence එක create වෙනවා මෙහෙමයි ඔයා වැඩ කරන්න ඕනේ කියන අදහස යටතේ. This is how you must work. This is how you must work. අපි යමු තවත් වාක්‍යයකට. මෙහෙමයි ඔයා කතා කරන්න ඕනේ. මෙහෙමයි ඔයා කතා කරන්න ඕනේ. ඔන්න sentence එක කඩමු කොටස් දෙකකට. මෙහෙමයි ඒ කියන්නේ this is how. This is how. ඔයා කතා කරන්න ඕනේ. ඔයා කතා කරන්න ඕනේ. You must speak. You must speak. එහෙනම් this is how you must speak. This is how you must speak. මෙහෙමයි ඔයා කතා කරන්න ඕන. This is how you must speak. Next one. මෙහෙමයි ඔයා මුදල් ඉතුරු කරන්න ඕනේ. මෙහෙමයි ඔයා මුදල් ඉතුරු කරන්න ඕනේ. මෙහෙමයි කියන අදහස වෙනුවෙන් පැටර්න් එක යොදා ගන්නවා. ඒ නිසා වාක්‍ය ක්‍රියේට් වෙනවා. This is how. This is how. ඔයා මුදල් ඉතුරු කරන්න ඕනේ. ඉතුරු කරනවට අප මොකක්ද කියන්නේ? save. එහෙනම් you must save money. You must save money. එහෙනම් this is how plus you must save money. මෙහෙමයි ඔයා මුදල් ඉතුරු කරන්න ඕනේ. This is how you must save money. This is how you must save money. මෙහෙමයි ඔයා මුදල් ඉතුරු කරන්න ඕනේ. දැන් අපි තවත් වාක්‍යයක් බලමු. මෙහෙමයි ඔයා කන්න ඕනේ. මෙහෙමයි ඔයා කන්න ඕනේ. This is how. This is how. මෙහෙමයි කියන ඔන්න පැටර්න් එක ගන්නවා මුලට. This is how. ඔයා කන්න ඕනේ. You must eat. You must eat. මෙහෙමයි ඔයා කන්න ඕනේ. This is how you must eat. ඔන්න අපි තව වාක්‍යයක් හිතමු. මෙහෙමයි ඔයා බොන්න ඕනේ. This is how you must drink. This is how you must drink. This is how you must drink. මෙහෙමයි ඔයා බොන්න ඕනේ. This is how you must drink. අපි යමු තවත් උදාහරණ වාක්‍යයකට. මෙහෙමයි ඔයා මේ පන්තිය පිරිසිදු කරන්න ඕනේ. මෙහෙමයි ඔයා මේ පන්තිය පිරිසිදු කරන්න ඕනේ. This is how. This is how. මෙහෙමයි ඔයා මේ පන්තිය පිරිසිදු කරන්න ඕනේ. You must clean this class. මේ පන්තිය this class. එහෙනම් this is how you must clean this class. This is how you must clean this class. මෙහෙමයි ඔයා මේ පන්තිය පිරිසිදු කරන්න ඕනේ. This is how you must clean this class. මෙහෙමයි කිව්ව ගමන් this is how යෙදෙනවා. ඔයා මේ පන්තිය පිරිසිදු කරන්න ඕනේ. You must clean this class. Next one. මෙහෙමයි ඔයා ලියන්න ඕනේ. මෙහෙමයි ඔයා ලියන්න ඕනේ. This is how. This is how. මෙහෙමයි ඔයා ලියන්න ඕනේ. ඔයා ලියන්න ඕනේ. You must write. You must write. මෙහෙමයි ඔයා ලියන්න ඕනේ. This is how you must write. This is how you must write. මෙහෙමයි ඔයා ලියන්න ඕනේ. This is how you must write. මෙහෙමයි ඔයා ලියන්න ඕනේ. කෙනෙක් කියනවා මෙහෙමයි ඔයා නටන්න ඕනේ. This is how you must dance. This is how you must dance.
This is how you must dance. මෙහෙමයි ඔයා නටන්න ඕනේ. Next one. මෙහෙමයි ඔයා ඉගෙන ගන්න ඕනේ. මෙහෙමයි ඔයා ඉගෙන ගන්න ඕනේ. This is how you must learn. This is how you must learn. බලන්න ඉගෙන ගන්නවට learn. This is how මෙහෙමයි. එහෙනම් this is how plus you must learn. ඔයා ඉගෙන ගන්න ඕනේ. This is how you must learn. This is how you must learn. මෙහෙමයි ඔයා ඉගෙන ගන්න ඕනේ. මෙහෙමයි ඔයා හැසිරෙන්න ඕනේ. මෙහෙමයි ඔයා හැසිරෙන්න ඕනේ. This is how you must behave. This is how you must behave. මෙහෙමයි ඔයා හැසිරෙන්න ඕනේ. මෙහෙමයි කියන අදහස වෙනුවෙන් this is how ඔයා හැසිරෙන්න ඕනේ. You must behave. එහෙනම් එකතු කරමු දෙකම. This is how you must behave. This is how you must behave. This is how you must behave. මෙහෙමයි ඔයා හැසිරෙන්න ඕනේ. මෙහෙමයි ඔයා මේ පරිගණකය භාවිතා කරන්න ඕනේ. මෙහෙමයි ඔයා මේ පරිගණකය භාවිතා කරන්න ඕනේ. මෙහෙමයි this is how ඔයා මේ පරිගණකය භාවිතා කරන්න ඕනේ. You must use this computer. You must use this computer. මෙහෙමයි ඔයා මේ පරිගණකය භාවිතා කරන්න ඕනේ. This is how you must use this computer. This is how you must use this computer. This is how you must use this computer. Hey guys, අද වීඩියෝ එකෙන් සමරි එකක් විදිහට ගත්තොත් මම ඔයාට කියලා දුන්නා මෙහෙමයි කියන අදහස් සහිත වාක්‍යයන් ඉංග්‍රීසි වලින් කියන්න ඔයාට අවශ්‍ය කරන පැටර්න් එක. එහෙමත් නැත්නම් වාක්‍ය රටාව. උදාහරණ වාක්‍යයක් විදිහට ගත්තොත් මෙහෙමයි ඔයා ඉගෙන ගන්න ඕනේ. This is how මෙහෙමයි කියන අදහස් වෙනුවෙන් භාවිතා කරන පැටර්න් එක this is how ඉගෙන ගන්න ඕනේ. You must learn. ඉතින් මම හිතනවා මේ පැටර්න් එක ඔයාලට පැහැදිලි ඇති කියලා. අද වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ යෝජනා සහ අදහස් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඉහළ තියෙන like button එක press කරලා වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට හිතෙනවා නම් තවත් යාළුවෙක්ට වීඩියෝ එක recommend කරන්න අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවන් අතර වීඩියෝ එක share කරන්න. ඉතින් එතකොට තවත් කෙනෙක්ට පුළුවන් මේ වගේ දේවල් ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මතක් කරනවා playlist කරලා තියෙන videos තවමත් නරඹලා නැත්නම් description box එකේ link attach කරලා තියෙනවා. ඒ videos උත් නරඹලා ඔයාගේ English knowledge එක improve කරගන්න. FB page එකට සහ WhatsApp group එකට එකතු වෙලා නැති කෙනෙක් නම් ඔයා දැනටමත් පරක්කු නැහැ. description box එකේ link තියෙනවා. ඒ සඳහා එකතු වෙන්න. එවිට ඔයාට පුළුවන් දිනපතා ඔයාගේ English knowledge එක අප්ඩේට් කරගන්න. ඉතින් ඔන්න ඔය මතක් කිරීමත් සමගින් අද වීඩියෝ එකකින් සමුගන්න හදනවා. ඊට කලින් මතක් කරනවා Clear English YouTube channel එකේ වීඩියෝ බලන්නේ මුල් වතාවට නම් හෝ channel එක subscribe කරලා නෙවෙයි නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. එතකොට පුළුවන් නේ මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ smartphone එක ළඟටම මගේ videos ගෙන්න ගන්න. හරි. එහෙනම් channel එක අමතක නොකර subscribe කරන්න. අපි තවත් දවසකින් හම්බ වෙමු. Thank you so much.